Hi guys, මම බැලුවේ අපේ නොයිස් ප්‍රශ්නයට මං අයිටම් එකක් බැලුවා එක පර්ෆෙක්ට්ලි වැඩ කරනවා වගේ. හරි අපි අද මේකෙන් බලන්නේ කොහොමද ඕපන් කාඩ් අපි ඉන්ස්ටන්ට් එකට ඉන්ස්ටෝල් කරන්න කියලා. ඕපන් කාඩ් ඉන්ස්ටෝල් කරන්න අපිට පොඩි ඇප් ලයිබ්‍රරිස් වගේ ඉන්ස්ටෝල් කරගන්නවා මුලින්ම. මෙන්න මේ ලයිබ්‍රරිස් ටික ඊට පස්සේ අපි ඉන්ස්ටෝල් කරගන්න මුලින්ම අපි කනෙක්ට් වෙන්න ඕනේ අපේ ඉන්ස්ටන්ස් එකට SSH වලින් SSH වලින් SSH වලින් කනෙක්ට් වෙන්න ඕගොල්ලෝ දන්නේ නැත්නම් මම ලින්ක් එක දානවා උඩ ලින්ක් එකෙන් ගිහලා වීඩියෝ බලනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් SSH වලින් ඉන්ස්ටෝල් ලොග් වෙන්නේ කොහොමද කියලා බලන්න මේ වීඩියෝ එකේ. හරි ඊට පස්සේ අපි අපේ root access ගන්න sudo -i දැන් පේනවා අපි ඉන්නේ root එකේ. එතකොට අපි ඉන්ස්ටෝල් කරන්න ඕනේ යම් install php 72 curl package already installed and there is nothing to do. ළඟට zip ownership make already installed set lib got already exist ළඟට gd yes ළඟට move package mb අපේ Amazon Linux එක CentOS වලින් තියෙන එක කියන්න මතුව හින්දා මම හරි ඔයා ඒක ට්‍රබල් ෂූට් කරනවා නම් ඒක බලන්න CentOS වල කොහොමද ඉන්ස්ටෝල් කරන්න කියලා. ඒකට හරි අපි ඒක බලමු ඉස්සරහට ඒක නැතුව අවුලක් වෙයිද කියලා. ඊළඟට අපි කන්ටිනියු කරන් යමු. හරි ඊළඟට තියෙන්නේ ඕපන් කාඩ් ඉන්ස්ටෝල් කරන්න. ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. අපි යමු github open card releases වලට යන්න. ඉල්ලා මෙන්න මේ release එකේ link එක copy කරගන්න. ඊට පස්සේ cd වා අපි apache server එකේ folder එකට යන්න. ඉල්ලා wget හරි ඩවුන්ලෝඩ් වෙනවා.
හරි ඩවුන්ලෝඩ් කරයි ls මේ තියෙන්නේ Opencart එක ඊට පස්සේ අපි මේක අන්සිප් කරගමු අන්සිප් කරගන්න අන්සිප් Opencart let's හරි එතකොට ළඟට තියෙන අපේ මේ අපේ ඉන්ස්ටන්ස් එකට browser through connect කරන්න අපේ ඉන්ස්ටන්ස් එකේ public IP ගන්න ඕනේ මුලින්ම යමු අපේ console එකට sign in වෙනවා EC2 instance එතන තියෙන්නේ public DNS එක නැත්තම් අපේ මේ public IP එකට ගියා නම් හරි යන්න ඕනේ /upload ඊට කලින් අපි මේ upload folder එකට read access දෙන්න ඕනේ read write access දෙන්න ඕනේ අපි ඒක දෙන්නේ chmod r777 upload ls කියලා බලුවම ඕල්ට වෙනවා මෙන්න මේ green color එකලා තියෙනවා දැන් බලමු upload එකට ගිහිල්ලා හරි ඒ සබ්ලයිෂන් එක කන්ටිනියු කරා ඊට පස්සේ vd නෑ කියලා කියනවා ඊට පස්සේ access permission නෑ කියනවා upload/configure upload/admin configured missing සහ unwritable කියලා තියෙනවා අපි ඒ රෙස්ට් එක හදා ගන්න ඕනේ මුලින්ම අපි gd නැත්තේ ඇයි කියලා බලමු අපි ආයිත් ඉන්ස්ටෝල් කරමු යම් install php 72 gd හරි cd upload ls මේකේ තියෙන config test කියන php එක අපි config.php කියලා කරන්න ඕනේ අපි ඒකට ඒක අපි copy කරමු config.php config-dist.php copy කරනවා config.php දැන් බලමු ls දැන් config.php එකක් තියෙනවා ඒතකොට අපිට ඒකට write access දෙන්න ඕනේ ඒක කරන්නේ chmod -r config
ඊළඟට ඇඩ්මින් එක cd ඇඩ්මින් එකේ තියෙන config disk කියලා එකක් අපි ඒක config කියලා rename කරමු ඒකට right access permission දෙන්න ඕනේ chmod r පිනාටත් මේක refresh කරලා බලන්න writable gt off කියලා එකක් අපි package ටික install කරාට පස්සේ අපි apache server restart කරන්න කොහොමද restart කරන්නේ service httpd restart stop okay okay දැන් බලමු හරි ඔක්කොම අවුලක් නෑ continue කරන්න ඊළඟට අපිට බැරි වුණා MySQL database එක හදන්න MySQL database එක හදන්න අපි මුලින්ම MySQL server එක start කරලා ඉන්න ඕනේ ඒකට service MySQL d start MySQL -u root -p password දැන් නිකම් enter කරන්න ඊට පස්සේ create database name එක දෙමු අපි sdb කියලා sorry create media කරලා හරි ඊට පස්සේ exit MySQL localhost database name එක sdb කියන address එක දෙන්න continue පස්සේ don't forget to delete your installation directory කියන්නේ select cd upload yes install කියන folder එක කන්න කියලා කියන්නේ c කරමු rm -r install පස්සේ login to administration admin අපි කලින් දුන්න admin password admin මේක අපි හරි ඒකේ මේක html කෙනෙක් select කරලා ඕක කරන්න ඊට පස්සේ success කියලා එනවා ඊට පස්සේ අපේ store front ගන්න පුළුවන් ඊව store එකට ගියාම ඉතින් අපේ store එක හරි Opencart store කරලා ඉවරයි මේ තියෙන අපේ store එක sample product add කරපු එක අපිට පස්සේ කරගත්ත එක අපි ඉස්සරහට බලමු